දොරකඩ දෙවුල කතාව බලන ඔබ වෙනුවෙන් මම මේක ඉදිරිපත් කරනවා. ඉස්සරහට කතාවේ සිදුවෙන සිදුවීම් පිළිබඳ මම මේ වගේ ඉඟියක් ඔබට දෙන්න කැමතියි. දොරකඩ දෙවුල රසික ඔබ මේ මොහොතේ ඉන්නේ අතිශය තීරණාත්මක කඩඉමක. පවුල් ජීවිතවල රහස් සැඟවුණු පළිගැනීම් සහ සොබාදහමේ අහඹු සිදුවීම් අතරින් ගලා යන දොරකඩ දෙවොල 13 වන කොටසින් සිදුවන පෙරළිය ගැන අද අපි කතා කරමු. නාමලීගේ නිහඬ සටන සහ ගැමි ස්ත්‍රියගේ ඉරණම මෙන්න මේ විදිහට තමා වෙන්නේ. කතාව ආරම්භයේදීම වෙනවා ගැමි ගෑණියෙකුගේ දරා ගැනීම සහ ඇය තමන්ගේ සැමියා කෙරෙහි දක්වන අමුතු ආකාරයේ භක්තිය නාමලී හරහා අපිට දකින්න පුළුවන් මෙන්න මේ සිදුවීමේ ඉදිරි කොටසෙන්. ඩාවිඩ්ගෙන් පහර කෑවත් හිතේ වේදනාව පිරී තිබුණත් නාමලී මුලින්ම කරන්නේ ඩාවින්ගේ බත්පත බෙදන එක. ඩාවිත් කැමති විදිහට කොච්චි කරල් දෙක තුනක් බත්පතට එකතු කරලා ඔහුට ආදරය ගෞරවය දක්වන නාමලීගේ සිත ඇතුලේ තවමත් පද්මලතා හෙවත් නැතුම් ටීචර් ගැන තියෙන්නේ මහත් වූ වෛරයක්. සිදුවීම දෙක වෙනවා ගම දෙවනත් කරන තනියා. කතාවේ ලොකුම හැරවුම් සිද්ධියක් වෙන්නේ මෙතැන් සිටයි. මුළු ගමම භීතියට පත් කරමින් තනියා කියන වන අලියා කුලප්පු වෙලා ගමට කඩා වදිනවා. අප්පුහාමිගේ වට්ටක්ක හේන විනාශ කරමින් එන මේ මාරයාගෙන් බේරෙන්නේ ගම් මුන් හිස් ලූ අත දුවද්දි. තම දරුවන් එක්ක පාරේ හිටපු නාමලීටත් මේ අනතුරට මුහුණ දෙන්න වෙනවා. ඒ අතරතුරේදී නැටුම් ටීචර් වෙල ළඟින් යනකොට මේ අතරතුරේදී නැටුම් ටීචර් තමන්ගේ කුසේ වැඩෙන දරුවා ආරක්ෂා කරගෙන අලියාගෙන් බේරෙන්න වෙල් නියර දිගේ මර ලතෝනි දෙමින් දුවනවා. ඉස්සරහට මෙන්න මෙහෙම සීන් එකක් වෙනවා. ඇයට දුවන්න අපහසුයි. නැටුම් ටීචර්ට දුවන්න අපහසුයි. මරණය ඇගේ ඇස් ඉදිරි පිටම පේනවා. එතකොට වෙනවා මේ සීන් එකේ නාමලී මේ දර්ශනය දෙස බලා සිටින්නේ අමුතු හැඟීමකින්. නාමලී මේ සීන් එක දකිනවා තමන්ගේ පවුල විනාශ කළ සැමියා තමාගෙන් උදුරාගත් නැටුම් ටීචර් මේ සිදුවන්නේ දිට්ඨ ධම්ම වේදනීය කර්මයක් කියලා නාමලීට හිතෙනවා. පද්මලතා හෙවත් නැටුම් ටීචර් තනියාගේ කකුල් වලට චප්ප වෙලා මැරෙනවා දකින්න නාමලීගේ සිතේ යම් කැමැත්තක් ඇති වෙනවද? ඇය ඒ දෙස බලා සිටින්නේ උපේක්ෂාවෙන්ද නැත්නම් පළිගැනීමේ චේතනාවෙන්ද? හරිද? අවසාන කොටසෙදී අපි මෙහෙම හිතමුකෝ. වන අලියාගෙන් නැටුම් ටීචර් බේරෙයිද? කමෙන්ට් කරන්න හරිද? නැත්නම් ඩාවිඩ්ගේ දරුවා සමග ඇය මෙතැනින් සමු ගනීවිද? නාමලී මේ මරණාසන්න මොහොතේ ඇයට උදව් කරයිද? මේ සියල්ලේම ඇත්ත දැනගන්න දොරකඩ දෙවොල 14 වෙනි කොටසත් මම අරන් එනවා. එතකම් මගේ චැනල් එකත් එක්ක රැඳී සිටින්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. ඉක්මනින් 13 වෙනි කොටස ටීවී එකේ ගියාට පස්සේ 14 වෙනි කොටස මං නැවත අරන් එනවා..